සුබ දවසක් ඔයාලා හැමදෙරටම සක්සස් ටිප්ස් ගේ YouTube channel එකෙන් අරගෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා වදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආලා තියෙන තවත් ක්‍රිප්ටෝ earn කරන්න පුළුවන් වෙබ්සයිට් එක රිවිව් එකක්. ඉතින් අපි වීඩියෝ එකට බලමු මොකද්ද මේ සයිට් එක කොහොමද මේ කරා ක්‍රිප්ටෝ earn කරගෙන ඒවා අපේ wallet එකකටම withdraw කරගන්නේ කියලා. එහෙනම් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. subscribe කරලා set වෙන්න. අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලට මේ සයිට් එකට ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලට ගන්න තියෙන ලින්ක් එක ක්ලික් කරලා මේක account එකක් create කරගන්න. ඉතින් මේ සයිට් එකේ තියෙන විශේෂත්වය තමයි මේ සයිට් එකෙන් අපිට earn කරන මුදල් කෙලින්ම අපේ බැංක් එකකටම ගන්න පුළුවන්. ඉතින් මේකේ අපිට ගන්න තියෙන්නේ sign up කියන බටන් එක ක්ලික් කරගෙන මෙතනට account එකක් create කරගන්න. ඔයාලට පුළුවන් මෙතනට email එක type කරගෙන password එක type කරගෙන ඒ password එක නැවතත් type කරන් මෙන්න මේ captcha එක fill කරගෙන මෙතන sign up කියන බටන් එක click කරලා මේක account එකක් create කරගන්න. ඉතින් මට දැනටමත් account එකක් තියෙන හින්දා මම මෙතනට මේ විදිහට login වෙනවා. මේ site එකේ login වුණාට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන account balance එකට coins බලා ගන්න පුළුවන් වෙන එකක් නැහැ. ඔයාලා මේ මගේ පෙන්නන්නේ මම earn කරපු coins හින්දා. ඉතින් අපි දැන් බලමු මේක කොහොමද earn කරන්නේ කියලා. ඉතින් මේක earn කරන method ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මුලින්ම පුළුවන් මේකේ faucet එක claim කරගන්න. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ මෙතන faucet කියන එකට ගිහිල්ලා අපිට පුළුවන් මෙතන මේ faucet එක claim කරගන්න. ඉතින් මේකේ එක claim එකකදී අපිට coins 1000ත් 4000ත් අතර ප්‍රමාණයක් ලැබෙනවා. ඉතින් මේක අපිට දවසකට 50 වතාවක් claim කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ මෙතනින් මේ captcha එක fill කරගන්න. captcha එක fill කරගෙන collect your reward click කරලා ඒ faucet එකට අදාළ coins ප්‍රමාණය ලබා ගන්න. ඔයාලට දැන් පේනවා ඇති මගේ coins 3623ක් faucet claim එකෙන් මට ලැබුණා. ඉතින් මේක අපිට විනාඩි 5කට සැරයක් claim කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මේකේ earn කරන දෙවෙනි ක්‍රමය තමයි මෙතන pay to click කියලා තියෙන. ඉතින් අපිට පුළුවන් pay to click ads බලලා මේකේ coins උපයා ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ad එක ගත්තොත් අපි මේක විනාඩියක් බලනකොට coins 2500ක් අපිට හම්බ වෙනවා. ඉතින් මම දැන් ඔයාලට මේක ad එකක් view කරලා පෙන්නන්නම්. මම මේ විදිහට පොඩි ad එකක් ගන්නම්. ඉතින් මම මේ විදිහට ad එක ක්ලික් කරනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේ open වෙන page එකේ මේ countdown එක ඉවර වෙනකන් ඉන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මේ විදිහට captcha එකක් එනවා. ඔයාලට පුළුවන් මේ captcha එක fill කරගෙන verify කියන එක click කරලා ඒකට අදාළ coins ප්‍රමාණය ඔයාලගේ balance එකට එකතු කරගන්න. ඉතින් මෙතන ගොඩක් pay to click ads තියෙනවා. ඔයාලට පුළුවන් මේ ads view කරලා මේ ads 170 view කරාම ඔයාලට පේනවා ඇති coins 61572ක් අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට මේකේ ඊළඟට අපිට earn කරන්න තියෙන ක්‍රමය තමයි read articles. ඉතින් අපිට පුළුවන් article view කරලත් මේ site එකේ මුදල් උපයන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මේ විදිහට අපිට articles බලා ගන්න පුළුවන්. ඉතින් මේ article එක අපි තප්පර 75ක් view කරනකොට අපිට coins 2000ත් 5000ත් අතර ප්‍රමාණයක් ලබා දෙනවා. ඉතින් මේකේ ඒ විදිහට ඔයාලට පුළුවන් මේ article එකක් මෙන්න මේ click to read කියන බටන් එක click කරලා open කරගන්න. ඉතින් එතකොට මේ විදිහට captcha එකක් fill කරන්න වෙනවා. ඔයාලට පුළුවන් ඒ captcha එක fill කරගෙන මෙතන click to continue දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන මෙන්න මේ උඩ තියෙන link එක click කරලා ඒ page එකට යන්න ඕනේ. page එකට ගිහිල්ලා ඔයාලට මේ උඩින් පේනවා ඇති මේ විදිහට countdown එකක් යනවා. countdown එක යනකම් ඔයාලා පොඩ්ඩක් මේ page එකේ active ඉන්න ඕනේ හින්දා මේ විදිහට උඩට පල්ලෙහාට view කර කර ඉන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඒ countdown එක කරනාට පස්සේ මෙන්න මෙතනින් appear වෙන බටන් එක click කරලා ඒ අදාළ coins ප්‍රමාණය redeem කරගන්න. ඉතින් ඊළඟට මේක earn කරන්න තියෙන ක්‍රමය තමයි offer walls. ඉතින් අපිට පුළුවන් මේ offer walls තියෙන website වල වැඩ කරලා ඒවා රහත් මේ site එකට මුදල් උපයා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඔයාලට ගොඩක් පේනවා ඇති sites මේ BitHub site එකත් එක්ක වැඩ කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඕනෙම site එකක වැඩ කරලා ඒකෙන් ලැබෙන revenue එකත් මේ site එකේ balance එකට එකතු කරගන්න. ඉතින් ඊට පස්සේ මෙතන short links වලට ගියාට පස්සේ අපිට short links නොත් view කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති මේ
ෂෝට් ලින්ක් එක view කරනකොට අපිට ලබා දෙනවා coins 2940ක්. ඉතින් මේ විදිහට අපිට ෂෝට් ලින්ක්ස් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ හැම ෂෝට් ලින්ක් එකක්ම view කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති අපි මේ ලින්ක්ස් ටික view කළොත් එහෙම අපිට coins 4,24,090ක් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඊට පස්සේ මේක ඊළඟට අපිට පුළුවන් රෙෆරල් කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේ සයිට් එකේ රෙෆරල් කමිෂන් එක ඉතාමත් වැඩි. ඉතින් රෙෆරල්ස් ලගෙන් 155ක ප්‍රොෆිට් එකක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ සයිට් එකෙන් withdraw එකක් ගන්න කියලා. ඉතින් ඔයාලට ඒකට ගන්න තියෙන්නේ මෙතන withdraw කියන බටන් එක ක්ලික් කරගන්න. ඉතින් withdraw කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ විදිහට මේක පාලට ස්ක්‍රෝල් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේ සයිට් එකෙන් withdraw ගන්න සපෝට් කරන methods ගොඩක් තියෙනවා. ඉතින් මුලින්ම මේකේ faucet pay වලට withdraw ගත හැකි. ඊට පස්සේ pay වලට ගත හැකි. සහ Binance එකටයි direct wallet වලටයි ගත හැකි. මම දන්න තරමින් මේ ක්‍රම දෙක ලංකාවට සපෝට් කරන්නේ නැහැ. ඉතින් මම ඔයාලට වීඩියෝ එක පටන් ගන්න තිබුවා මේකෙන් කෙලින්ම direct bank එකට ගත හැකි කියලා. ඉතින් Binance එකට ගත්තට පස්සේ අපිට පුළුවන් ඒක එතනින් bank එකට ලබා ගන්න. ඉතින් දැන් අපි බලමු මේ කොහොමද withdraw එකක් ගන්න කියලා. ඔයාලා faucet pay එකට ගන්නවා නම් ඔයාලට පුළුවන් මෙතන coin එක select කරගන්න. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති TRX Solana ඊට පස්සේ Dogecoin Dash Bitcoin Cash Tether ඒ වගේ ගොඩක් coins තියෙනවා. Bitcoin Litecoin. ඉතින් ඔයාලට කැමති coin එකක් මෙතන select කරගන්න පුළුවන්. මම දැන් TRX දාලා පෙන්නන්නම්. ඊට පස්සේ wallet එකේ ඔයාලට පුළුවන් මෙතන wallet address එක type කරගන්න. address එක type කරගෙන මෙතන ඔයාලට පේනවා ඇති minimum amount එක ඕන වෙනවා. coins මිලියන 2.5ක්. ඉතින් මිලියන 2.5ක් coins එකතු කරගන්න එක ඇත්තටම ලොකු වැඩක් නෙමෙයි. මොකද මේකේ ලේසියෙන් අපිට පුළුවන් coins එකතු කරගන්න short links වගේ බලලා සහ offer walls complete කරලා. ඉතින් ඒ විදිහට ඔයාලට faucet pay එකට withdraw කරගන්න minimum ඕන වෙනවා coins 125ක්. ඉතින් ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙතන captcha එක fill කරගෙන withdraw button එක click කරගන්න. ඒ වගේම pay වලට ගන්නවා නම් pay එකටත් coins 125ක් වුණ සහ මේගොල්ලෝ fees විදිහට withdraw කරන fee එක විදිහට 100ට එකක් ගන්නවා. ඉතින් faucet pay එකට කිසිම withdraw fee එකක් මේගොල්ලෝ ගන්නෙ නැහැ. සහ මේකේ Binance එකට ගියාට පස්සේ Binance එකට withdraw කරන්න අපිට ආවම ඕන වෙනවා coin මිලියන 5ක්. ඉතින් මිලියන 5ක් complete කරගෙන අපිට පුළුවන් ඒක Binance account එකට ලේසියෙන්ම withdraw කරගන්න. ඉතින් මං හිතනවා අද ගෙන ආපු වීඩියෝ එකත් ගොඩක් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ සයිට් එකේ හරියට වැඩ කළොත් අපිට පුළුවන් දවසක් දෙකක් යද්දී අනිවාර්යයෙන්ම withdraw එකකට යන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවොත් එක්ක share කරගන්න අමතක කරන්න එපා. මම පහළ comment section එකේ link එක දාලා දෙනවා. දැන්ම site එකේ account එකක් create කරගෙන earnings පටන් ගන්න. එහෙනම් තවත් වීඩියෝ ඉක්මනට හම්බෙමු. වීඩියෝ එක බලුවට thank you. ඔයාලා හැම දිනෙටම සුබම සුබ දවසක්.